අපි දැන් ප්‍රසන්ටේෂන් එක හදාගෙන ඉවරයි. අවශ්‍ය කන්ටෙන්ට් ටිකක් ඇඩ් කරගෙන ඒවට ඇනිමේෂන් එකක් දාලා ට්‍රාන්සිෂන් එකක් දාලා අපි ඒක ෆයිනලයිස් කරලා ඉවරයි. මම මේකට අවසානයේ thank you කියලා මම ස්ලයිඩ් එක ඇඩ් කරනවා. ඒකෙදි මට පුළුවන් මේක layout එක change කරගන්න. මේ විදිහට මම ඇඩ් කරා ස්ලයිඩ් එකක් අවසානයේට. හරි. දැන් මම මේක රන් කරලා වඩ පෙන්නනවා ස්ලයිඩ් එක. මේ විදිහට අපි sample presentation එක create කරා. දැන් අපි බලමු මේක කොහොමද අපි save කරන්නේ කියලා. save කරද්දී ඔයාලට පුළුවන් මේක සාමාන්‍ය විදිහට control S එක shortcut එකක් විදිහට මම කිව්වොත් එහෙම නැත්නම් file ගිහිල්ලා save කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මෙතන පොඩි save icon එකක් තියෙනවා. save icon එකේ save කරන්නත් පුළුවන්. මෙතනදී ගියාම අහනවා මේක කොහෙද වගේ PC එකේමද cloud වා මේක save කරන්න කියලා. මම PC එකේම තමයි මේක save කරන්නේ. මම browse කරලා මම desktop එකට දානවා. මේ විදිහට. හරි. මෙතනදී save as type එක .pptx ඒ කියන්නේ PowerPoint එකක් ඔයා save කරනවා නම් ඒකේ extension එක ඒකේ save වෙන type එක වෙන්නේ .pptx කියන file type එක තමයි save වෙන්නේ. මම මේ විදිහට මේක save කරනවා. හරි. මේ විදිහට save කළා මම මේ close කරොත් ඔයාලට පුළුවන් ආයි මෙන්න මේ desktop එකේ අපි save කරපු file එක ආයි open කරගන්න මේ විදිහට. දැන් මට මේක pen එක දාගෙන තව ලොකේෂන් එකට ගිහිලා ඩිවයිස් එකට කනෙක්ට් කරලා මේක ප්‍රසන්ට් කරන්න පුළුවන්. හරි. එහෙම නැත්නම් මට පුළුවන් තව විදිහක්. මට පුළුවන් මෙතන ෆයිල් වල save as කියන එකට ගිහිල්ලා එතන තියෙනවා මම ආයි ලොකේෂන් එක සිලෙක්ට් කරලා මම මෙතන දෙනවා save as type එක show කියන එක. මේකෙදි මම දුන්නොත් මේක show කියලා මම වෙනස් කරනවා name එක. හරි. දැන් බලන්න මේ දෙකේ වෙනස මම මේ close කරනවා. මෙතන දැන් PowerPoint show කියලා ඒක select කරනවා. මම දැන් ඒක click කරොත් මේක කෙලින්ම පටන් ගන්නෙ presentation එකෙන්. මට PowerPoint එක open වෙන්නේ නැහැ. මේ කෙලින්ම presentation එකෙන් තමයි preview වෙන්න පටන් ගන්නෙ. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහටත් වගේ presentation එක save කරලා ඔයාලට අරන් යන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගත්තොත් ඔයාලට මේක edit කරන්න දෙයක් නැත්නම් ඔයාලට එතන ගිහිල්ලා location එකේදී මාරු කරන්න දෙයක් නැත්නම් ඔයාලට මේ විදිහට PowerPoint show එකක් විදිහට save කරලා යන්න පුළුවන්. මොකද එතකොට ඒ අපි run කරන machine එකේ PowerPoint install කරලා තිබ්බත් නැතත් මෙන්න මේ extension එකෙන් ඔයා save කරොත් ඔයාලට ඒක open කරන්න පුළුවන්. මේ දේවල් තමයි ඔයාලට PowerPoint එකක් ගත්තොත් අපි basic ම කියලා ගත්තොත් basic දේවල් මේ විදිහට තමයි ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. තව මොන හරි තියෙනවා නම් කතා කරන්න අපිට share කරගන්න පුළුවන්. ඔයාලා දන්න දේවල් තියෙනවා නම් මීට අමතරව ඒකත් අපිත් එක්ක කතා කරන්න. ඒතර අනිත් පැත්තත් එක්ක අපිට ඒක share කරගන්න පුළුවන්.